විලි ලැජ්ජයි යකෝ උදේ ලෙක්චර් එක ඇහෙනකොට තොපි කෙමිස්ට්‍රි කරන උන් ඉස්සරහා දුම ගැන කතා කරන පොලිසිය උන්. මොන මගුලද කේ රටට වෙලා තියෙන්නේ. දුම ගැන දුමේ තියෙන නිකොටින් ගැනත් කතා කරනවා. නිකන් හිතපන්කො මම පිස්සු හැදෙනවා යකෝ. අපි වගේ උන්ට උන් ඇවිල්ලා ඒක කියන්නේ. ඕන රෙද්දක් කරේ තොපි නතර කරන්න එපා. කුඩුම ගහපියව. කුඩු පොලිසිය ඉස්සරහ කියනවා ගහපියව කුඩු. ගහන්න මොකෙද? දැන් නැතුන් ගංජා වලින් පටන් ගන්න. ගංජා ගහ බීඩි ගහපියව. ඒ ගහපියව ආදි කාලේ ගහපුවනේ. ඒ තොපි අර මානසික වර්ධනය අප්පගේ ප්‍රශ්නේ තියෙන්නේ. අප්පෙන් අහපන් අප්පට ඔය මගුලක් වෙලා තියෙනවා. ඒකයි කේස් ගිහින් අම්මයි අප්පයි එක්ක කතා කරපන්කො පොඩ්ඩක්. අම්මගෙන් හොරෙන් තනි බලපන්. ඒ බල්ලා ඒක මතක් කරගන්න. ඒක රස ඩබල් වෙනවා යකෝ. ඒ කිරි රසයි මේකයි දෙක එකතු වුණාම මනස වර්ධන වෙච්ච උන් ඔකට යකෝ කරන්නේ. හිතපියකෝ සයන්ස් කරන අපි සතුටු වෙන්න කොච්චර දේවල් තියෙනවද? මොනවා කියපිය ගානක් හදලා සතුටු වෙන්න බැරි තොපිත් එක්ක වැඩක් කරන්නද කියන අපිට. පිස්සුද අපිට? කියලා වුණොත් මරනවා දැනගන්න හරි. දැන් කිව්වනේ ඉස්සෙල්ලා. වැඩ කරපන් තොපි කියන්නවත් ඕනද? තොපි හරක් නිසා කියන්න ඕන. මම දැන් තොපිට ඔතන ගිය සතියේත් මක් කරේ වුණාද මට මතකද? කෙල වුණොත් මරනවා දැනගන්න හරි. Free drinks in the house. Free drinks. For the fakeness, if you wanna play tough and wanna hate this, I'll always show up. I don't ever slow up, no I don't take shit. I got no love for the fakeness. If you wanna play tough and wanna hate this, I'll always show up and make a statement. I don't නේ බූරුවා එදා මෙතන ගෑණියෙක් මෙතන මගුලක් නෑ. තෝ අද මගුලක් නෑ. තෝ ඒක අහගෙන පරයක් කියපියකෝ හරි එකක්. තෝ මැත්ස් වලට සුදුසු නෑනේ බොල. මොන හරකෙක්ද තෝ? වෙන එකක්. මේ බලය සම්බන්ධ නෑ ඒකට. බලයක් බලයේ ක්‍රියා රේඛාව ඕනම තැනකට අරන් ගිහින් විභේදනය කරන්න පුළුවන්. හරිනේ කතාවනේ හරි. ඕක තමයි සිද්ධි වැරදුනේ නෑ මං හිතන්නේ. හරිනේ හරි. ඒතර ඒක සාමාන්‍ය ගානක් ඉතින් ඒක ලොකු සිද්ධියකුත් නෙමෙයි තුන්නේ. හරි. ඕක තමයි සිද්ධිය. රයිට් අපි යන් ඊළඟ ගන්නට. හරි ඉච්චරයි. කට් කට් ලොකු දුව. ලොකු දුව මෙහෙ වරෙන්කො දැන් තොට යකෝ මේ යන ගානකුත් නේ දැන් මොන මගුලක්ද තෝ ගියේ කියපන්කො දැන් මේ මටත් ඔළුව අවුල් වෙන මේක ඔෆ් කරපියා ඇවිල්ලා මගුල 100 දෙනවද මේ වෙලාවේ මේ වැදගත්ම ගාන මේ YouTube යන්න එන්නේ මේක. යකෝ හැමදාටම මේ ගාන තියෙනවනේ. ඔෆ් කර නැගිටලා එළියට. ඒ ධනංජයට එන්න කියන්න. ධනංජයට අපි ඉන්නේ. නැගිටලා එළියට යන්න. උඹ දෙන්න කියන්න නැගිටලා පලයන් එළියට. නැගිටලා පලයන් එළියට. ඇයි හේතුව දන්නේ නැද්ද? එහෙම නැගිටලා යන්න යන්න බැරිද? නැගිටපන් එළියට පලයන්. මොකද්ද? දැනට එන්න කියන්න. ආයෙ කවදාවත් ෆිසිකල් පන්ති පැත්ත බලා දෙන්න බෑ. ඕන නම් ඔන්ලයින් හරි නැත්තම් එන්න නැතුව නිකන් දෙපන්. ෆිසිකල් පන්ති ඉන්න බෑ ආයෙ. කන්න බලා ගන්න නැතුව නැගිටපන්. දන්නවා ඔබ කවුද කියලා. ඔව් ඌ තමයි. නැගිටපන්. වර ඉස්සරහට. පොත්ත නම් මොන ටික අරන් වර ඉස්සරහට. ඇයි කියලා දන්නේ නැහැ නෑ බලන් ඉන්නවා. මෙතන මේ කෙලවර. අනිත් ඒවුන්ටත් කියන්න නෑ පරිස්සම් වෙලා ඉඳපල්ලා. අහගෙන ඉන්න කිව්වම අහගෙන ඉන්න ඕනේ. කතන්දර තියෙන්න බෑ. මං පට්ට හොඳයි වගේ පේන්න පුළුවන්. හැබැයි හැසිරෙන්න ඕන විදිය මොකද්ද? එහෙම මාර විදියට අනුගත වෙන්න මට පුළුවන් ඈ. මම මේක උඹලට පුළුවන් වෙන්න උගන්වන්න හදන්නේ. එහෙම ඉගෙන ගන්න ඕන නම් මගේ පන්ති එන්න. එහෙම ඉගෙන ගන්න ඕන නැත්තම් මගේ පන්ති එන්න එපා. හරි? අහගෙන ඉන්න කියලා මම කියනවා නම් ඒක අහගෙන ඉන්න ඕන. උඹයි නම් පන්ති එන්න එපා මගේ. උඹලට පන්තියේ මොකක් හරි වැඩක් කරන්න දීලා ඒක ඉවරයි නම් කතා කරනකොට මම මොකුත් කියන්නේ නෑ. මම එහෙම අර මෙහෙන මාර මිලිටරි පාලනයක් අරන් යන පලයන්. බෑග් එක අරන් පලයන් තියෙන අතන. එහා පැත්ත එකක් බලාගෙන ඈ. බොහොම වැදගත් විදිහට ළමයි එක්ක අපි කඳුර කරනවා. හැබැයි උඹලා ඉන්නේ ඒ ලයින් වලින් නම්. කෙල වුණොත් මරනවා දැනගනින් හරි. දැන් කිව්වනේ ඉස්සෙල්ලා. වැඩ කරපන් කියලා තොපිට කියන්නවත් ඕනද? තොපි හරක් නිසා කියන්න ඕන. මමත් කියනවා තොපි හරක් නිසා. බලපන් තව කෙලවෙන්නේ නෑ. දඳ බෝතලය මගේ දැන් අවියත් එක. තොපි පාවන්නේ මං හඳ දැක දැක. කිව්ව මං දැන් සැරයක් එක දෙක. අහගෙන හිටපන් ලියපන් හෙට. මැත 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 මං අජයි කම්බයින් මැත. යා යා මැත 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 මං අජයි කම්බයින් මැත. යා යා මැත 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 සමන්ත මං කම්බයින් කිං නම අජන්ත මැත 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 යා මැත තේක මුදි මට සමන්ත මං කම්බයින් කිං නම අජන්ත දද ගේමකට සෙට් වෙමු අවංක සද නෑ වැඩ විතර අපි මහන්ත අනිතය පිරිසිදු මගේ සුධර්ම නෑ කලනය විතරද තුදරන බීජීය පදයකි උඹ නොදන්න කොළු ගේමේ ඉන්නේ අජන්ත යා ගෙදර වැඩ කරපිය මං මරන්න කට වහගෙන හිටපිය තොපි දුවන්න ව්‍යවහාරික කෙරුව තොපි බලන්න ෆෝන් එක බලපන් තව කෙලවෙන්නේ නෑ. දඳ බෝතලය මගේ දැන් අවියත් එක. තොපි පාවන්නේ මං හඳ දැක දැක. කිව්ව මං දැන් සැරයක් එක දෙක. අහගෙන හිටපන් ලියපන් හෙට. මැත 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 මං අජයි කම්බයින් මැත. යා යා මැත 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 මං අජයි කම්බයින් මැත. යා යා.